Hello guys. ඉතින් අද මම හිතුවා අලුතෙන් වීඩියෝ එකක් දැම්ම නම් හොඳයි කියලා කිට් ලෙන්ස් එක සම්බන්ධව. මේ entry level camera වලින් තියෙන හොඳම කිට් ලෙන්ස් එකක් තමයි මේ Sony E16-5000 camera එකට එන්නේ. විශේෂත්වයක් කියනවා නම් මේකේ power zoom කියන feature එකක් තියෙනවා. ඒකෙන් ඔයාලට වීඩියෝ කරද්දි එහෙම ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. ඒ වගේම තව දෙයක් තමයි මිලිමීටර් ගාන. එහෙම නැත්නම් angle එක මේකෙත් 16-50 තියෙනවා. ඉතින් ඒකට ලොකු ප්‍රයෝජනයක් මේ කිට් ලෙන්ස් එකෙන් ඔයාලට වැඩි wide angle එක photos ගැනීමේදී හැකියාවක් ප්‍රයෝජනක් තියෙනවා මේ 16mm නිසා. ඉතින් තව දෙයක් තමයි මේකේ තියෙන aperture අගය. එහෙම නැත්නම් ඒ විවරයේ විශාලත්වය 3.5 සිට 5.6 දක්වා aperture range එක මේකේ තියෙනවා. ඉතින් මේ කිට් ලෙන්ස් එක සම්බන්ධව තව දෙයක් කියනවා නම් මේකේ තියෙනවා OSS කියන තාක්ෂණය. එහෙම නැත්නම් Optical SteadyShoot කියන තාක්ෂණය. ඒකෙන් වෙන්නේ හෙලවීමට ඔරොත්තු දෙන විදිහට කිට් ලෙන්ස් එක හදලා තියෙන්නේ. ඉතින් ෆොටෝ ගන්නකොට ඔයාගේ අත පුංචි හෙලවීමක් වුණත් සාමාන්‍යයෙන් මේ කිට් ලෙන්ස් එකට ඒක දරා ගැනීම හැකියාව තියෙනවා. ඔයාගේ ෆොටෝ එකේ අවුට්පුට් එකට ඒක එච්චර බලපාන්න නැති වෙන්න. ඉතින් මේ ලෙන්ස් එකේ තියෙන තව විශේෂත්වයක් තමයි මේකට හොඳ මිනිමම් ෆෝකස් ඩිස්ටන්ස් එකක් තියෙනවා. මිනිමම් ෆෝකස් ඩිස්ටන්ස් එක ගැන පොඩි අයිඩියා එකක් එනවා. මම කලින් දාලා තියෙනවා බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරලා කොහොමද ෆොටෝස් ගන්න කියලා. ඉතින් ඒ වීඩියෝ එක බැලුවා නම් ඔයාලට මිනිමම් ෆෝකස් ඩිස්ටන්ස් එක ගැන යම්කිසි අවබෝධයක් ගන්න පුළුවන්. ඉතින් තව විශේෂත්වයක් තමයි මේ Sony එකේ mirrorless series එකේ එන්නේ E-Mount lenses. ඒ කියන්නේ ඔයාලට අද crop sensor කැමරා එකක් පාවිච්චි කරලා හෙට full frame කැමරා එකක් ගත්තත් ඔයාලට මේ crop sensor එකට දාපු lenses කිසි ප්‍රශ්නයක් නැතුව full frame කැමරා එකත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි මේ lens එක සම්බන්ධව වැඩිදුර වීඩියෝස් මම ඉස්සරහින් දාන්න බලාපොරොත්තු වෙනවා. ideas ගොඩක් මගේ ඔළුවේ තියෙනවා. ඉතින් මම ඔයාලට ආරාධනා කරනවා දිගටම channel එකත් එක්ක රැඳී ඉන්න. අදම subscribe කරන්න. ඉතින් bell icon එක click කරන්න අමතක කරන්න එපා. අපි මේ වගේ වීඩියෝ එකකින් නවතත් හමු වෙනවා. ගිහිල්ලා එන්න.